ඉදිරිපත් කොට තිබෙන විශ්වීය සංශෝධන පිළිබඳව අද එක්සත් ජාතික පක්ෂය සමග සාකච්ඡාවක් පැවැත්තුණා. එෙහිදී අපි එක්සත් ජාතික පක්ෂයට පෙන්වා දෙනු ලැබුවා මේ ඉදිරිපත් කොට තිබෙන විශ්වීය සංශෝධනයේ අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය අකුලන සංශෝධනය. අපේ රටේ විවිධ ජන කොට්ටාසයන් ඉන්නෝ, විවිධ දේශපාලන ප්‍රවණතාවයන් නියෝජනය කරන දේශපාලන පක්ෂ ඉන්නෝ. ඒ පක්ෂවලට මුළුමනින්ම දොරටු ඇහිරීමක් තමයි මෙම ඡන්ද ක්‍රමය හරහා සිද්ධ වන්නේ. එනිසා බහුපක්ෂ දේශපාලන ඉවත් වී ද්විපක්ෂ දේශපාලනයකට දොරටු විවෘත කරන මෙම විශ්වීය සංශෝධනයේ පරාජයට පත් කළ යුතුයි කියන ස්ථාවරය අපි ඉදිරිපත් කරා. මෙම ඉදිරිපත් කර තිබෙන මැතිවරණ ක්‍රමය ද්විපක්ෂ දේශපාලන ගොඩනැගීමට ඉවහල් වන්නේ නම් මේට විරුද්ධ වන බව ඔවුන් අපි හමුවේ එකඟතාවයකට පැමුණා.